මාමේ අවස්ථාවේදී අපගේ වැඩසටහන ආරම්භ කරන්නට ප්‍රථමයෙන්ම අපගේ අතිගෞරවනීය නායක ස්වාමීන් වහන්සේට අනුශාසනාවක් සිදු කරන්නට ප්‍රථමයෙන් ආරාධනා කරනවා. ඉන් අනතුරුව අපගේ ආචාර්ය සූරතිස්ස දිසානායක මහත්මයාට කෙටියෙන් ඔබ සියලු දෙනාව අමතලා මේ පරිසරයේ බෞද්ධ ප්‍රජාව සහ අපි මේ දේවල් සම්බන්ධව කටයුතු කරන්නේ කොහොමද කියන කාරණාව තුමාගෙන් දැනගන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම අපි මේ අවස්ථාවේදී අපගේ මේ ගෞරවනීය ස්වාමීන් වහන්සේලා වඩා හඳුනලා ඉන්න අවස්ථාවේදී අප ඉදිරියේ සිටින ආරාධිත සුපින්වත් මහත්ම මහත්මීන්ට අපි දායක පිරිස වශයෙන් අපගේ මේ අරණ්‍ය සේනාසනයේ වෙනුවෙන් මොකද මේ ඔබ ඉදිරියට පැමිණලා ඉන්න මේ කාල වේලාව විලංගු කරගෙන ඉතාමත්ම දුර බැහැර ඉඳලා පැමිණලා ඉන්න මේ ගෞරවනීය සම්භාවනීය අපේ මහත්මයා මේ මහත්මියතුළු කණ්ඩායම බොහෝම ලැබියාවෙන් මේ රටට ජාතියට සේවය කරන පිරිසක්. ඒ සියලු මහත්ම මහත්මීනි කාලය ලබා ගැනීමත් ඉතාමත්ම අපහසුයි. තරම්ම මේ රට වෙනුවෙන්ම කටයුතු කරන බොහෝම මේ රට ජාති ආගම ගැන ආදරෙන් කටයුතු කරන පිරිසක් බව මම පෞද්ගලිකවම දන්නවා. ඉතින් මම ඉතාමත්ම සතුටටපත් වෙනවා අද අපගේ මේ අහිංසක ආරාධනය පිළිඅරගෙන මේ අවස්ථාවට කැමිනීම සම්බන්ධව දුර බැහැර ගෙවාගෙන ඉතින් ඔබ සියලු දෙනාටම ඇත්තටම බොහෝ ලොකු අවස්ථාවක්. අතිගම ජනාධිපතිතුමාව සම්බන්ධීකරණය කරගෙන ජනාධිපතිතුමාගේ ඒ උදාරතර සාසනික වැඩ කටයුතු වලදී අපට මේ මහත්ම මහත්මීන් හරහා එතුමාට පණිවිඩයක් ලැබීමේ අවස්ථාවක් අපිට උදා වෙලා තියෙනවා. මොකද සාසනයට ආදරය කරන පුද්ගලයන් අපේ සමාජයේ ඉතාමත්ම දුර්බලයි. ඒ කියන්නේ ප්‍රමාණය අඩුයි. ඒ නිසා ඒ අතරේ මේ මහත්ම මහත්මීන් බුද්ධ ශාසනයට රටට ජාතියට ඉතාමත්ම හිතකාමීව වැඩ කරන පිරිසක්. ඉතින් ඒ නිසා අපි බොහොම සතුටටපත් වෙනවා සතර පේරුවේ දායකකාරකාදීන් වශයෙන් මා ඒ අපේ ආචාර්යතුමාට මේ මහත්මියතුළු කණ්ඩායමටම පුණ්‍යානුමෝදනාත්මක ස්තුතියක් මේ අවස්ථාවේදී පුද කරනවා අප විසින් කාලයෙන් මිදඟු කරගෙන පැමිණීම සම්බන්ධව. එහෙමනම් අවසරයි වනරෝපණ පින්කම ආරම්භ කරන්න. මේ කෙටි උත්සව අවස්ථාවේ පසු අපි අපේ සම්භාවනීය අමුත්තන් සමග අපි වනරෝපණයේ සතුත්ත සිද්ධ කරනවා. ඒ අවස්ථාවට සම්බන්ධ වෙලා මේ පරිසරය රැකගන්න පරිසරයට රැකගන්න ලෝතුරා බුදුජානන් වහන්සේගේ ධර්මයට අනුව ක්‍රියාත්මක පිරිසක් වශයෙන් අපගේ දායකත්වය නිරන්තරයෙන් දක්වනවා. මේ මාසයේ සිට සෑම මාසයකම පුරපසළොස්වක පොහොය දිනයට පෙර දිනේ අපි විසින් අපේ නායක ස්වාමීන් වහන්සේගේ අනුශාසනාවෙන් වනරෝපණ පින්කම් අඛණ්ඩව සිද්ධ වෙනවා. ඔබ පැල 25ක් අපි පරිසරයේ පූජා කරනවා. ඒක අපේ භාග්‍යතුන් වහන්සේගේ ගුණ සමුදායේ උන්වහන්සේගේ අනුශාසන අනුව අතිගෞරවනීය අපේ නායක ස්වාමීන් වහන්සේගේ අනුශාසන අනුව අප ඉතාමත් ශ්‍රද්ධාවෙන් දැක සූදානම් කළ මේවා ඒ පින්කම් මාලාවේ සමාරම්භයේ තමයි අද මේ ආකාරයෙන් සිදුවන් වන්නේ. ඒ නිසා ඔබට දුර බැහැර ගිවාගෙන ආපු නිසා අපේ දායක පිරිසට කායික අපහසුතා ඇති. ඒ නිසා මා ඉතාමත්ම කරුණාවෙන් ඉල්ලා සිටිනවා මේ අවස්ථාව සම්බන්ධව මෙත්සිතින් සම්බන්ධ වෙලා මේ පින්කම් සාර්ථක කරගන්න අපි අතිගෞරවනීය නායක ස්වාමීන් වහන්සේට අපේ පණ්ඩිත ස්වාමීන් වහන්සේට ඒ වගේම මේ අපේ අවස්ථාව සම්බන්ධ වෙච්ච සම්භාවනීය අපේ ආචාර්යතුමාගේ මහත්මියතුළු කණ්ඩායමට ඒ සහය දක්වන්න කියලා ඔබ සියලු දෙනාගෙන් ඉල්ලා සිටිනවා. එහෙනම් මේ අවස්ථාව මම අපේ අතිගෞරවනීය නායක ස්වාමීන් වහන්සේ මහා විහාර වංශික ශාමූපාලි වනවාස මහානිකායේ බෙන්තර වලල්ලාගිට කෝරළේ උපප්‍රධාන සංඝනායක යද්දිරලෙන වැලිගල්පොත්ත අරණ්‍ය සේනාධිපති අවසරයි අතිගෞරවනීය හත්තල දිනරතන නායක ස්වාමීන් වහන්සේට මා මේ අවස්ථාව ලබා දෙනවා කෙටි අනුශාසනාවක් සිදු කරන වෙලාවේ. පෙරවස්තර. පෙරවස්තර නායක. ගෞරවනීය වනවාස පරිවේනාධිපති සාජදීය පණ්ඩිත චක්‍රමත්තේ ජීවරතන නායක ස්වාමීන් වහන්සේගේ අවසරයි. ශ්‍රද්ධා සම්පන්න ආචාර්ය සූරතිස්ස දිසානායක මෙතුමන්, සංජීවනී ධර්මදාස මෙතිනියන්, වෛද්‍ය මතින්දර වී විශ්වනාත් මෙතුමනි, ඒ ප්‍රධාන කරගෙන පැමිණි සියලුම පින්වතුනි, මේ දවස වටින දවසක්, ඓතිහාසික දවසක් වෙන්න පුළුවන්. අපේ තාලක රණවීර මහත්මයා බලවත් උනන්දුවකින් මේ ස්ථානයේ යන ශ්‍රද්ධාව මුදුන්පත් කරගෙන බුද්ධාලම්බන පීතිය මුදුන්පත් කරගෙන මේ වත් පිළිවෙත් තුළ එදින සංසෝධියේ මුක්ති විඳින දවසක්. අද ඉතරක් නෙමෙයි අවුරුදු ගානක් තිස්සේම මේ ස්ථානයේ වැඩි ආවේ කටයුතු කරනවා. මේ පුංචි ස්ථානයේ අතීතයේ රාහුල මහන්සියලා වැඩිහිටි පූජා භූමිය 1956 ආරම්භ වෙන තියෙනවා. එය කාල වකවානුවේදී පුංචි මැටි ගාමු දෙවල්
ඉන්නේ කාලවල වරිමල ස්වාමීනාන්දලා වැඩ සිටියව මට දැක බලන්න ලැබුණා. එදා තමයි 87 තමයි මා වතුරුල්ල ඉඳලා හොරන්නේ හොන්න ප්‍රදේශයේ ඉඳලා 87 මේ ස්ථානට වැඩම කළා. ඒ ඉඳලා තමයි මම මේ පණියම වන භාවනා කරගෙන මගේ සතර ගමන අවසන් කරගන්න ඕන කියන තමයි මේ ස්ථානට මම කරුවේ. එදා කි බොහොම දුෂ්කරයි. ඒ කිසිලියක් මම ගණන් ගත්තේ නැහැ. ඉන්නේ කියන දයක් හරියට නැහැ. ලාම්පුවක් කුපියක්වත් වගේ ඉදිකන්දමක් තියාගෙන ඔය යන්ත්‍රවල දවස ගත කරා. දානමාන නේද මම දෙන්නේ. ලැබුණ දියටි ඊළඟ පද ටිකක් හරි පාන කෑල්ලක් හරි ස්කෝරුවක් හරි වනගල ප්‍රතිපත්තියේ ගුරුනි මේ කාල සීමාව ගත කරා. ඒ අතරේ අපි අවතීන තීන් මුතු එකතු වෙලා දානකට හදාගෙන හදාගෙන ගියා. ඉතින් මේ වගේ මේ ස්ථානයේ තිනකොට ඉතින් දැන් මෙලිසා මේ ඔක්කොම තකස් කරගෙන අවසන් වේදන යන මොහොත. දැන් අවුරුදු 36ක් ඉවර වේදන වෙනවා. දැන් ඊළඟට මේ පාරක් ඉතින් ටික වරින් වර දැන් හදාගෙන හදාගෙන යනවා. පාරෙත් අපිට පුංචි පුංචි කපි කිවෙන අපල ඕනේ කියන හදන්න මොන සම්පත් දෙපාරක් මේ ඉඳන් ටිකක් මේ ආරණි පානු පානු අපකන්න දෙන්නේ නැහැ. ඉතින් අද සිමි දිගා ගන්න කියන විතර අපි මේ විදිහට හදාගෙන හදාගෙන ආවා. ඊළඟට මෑත කාලෙදී බැරියෙන් ලේකුත් දැන් මම කොහෙන් බැරියෙන් දැනවට වඩා හොඳයි මුරු මුතියක් හදාගන්න කියලා මම මතක් කරා. නමුත් ඒකත් ඉන්නේ දැන් බැරියෙන් ලේකත් දාන්න තියෙනවා. ඒ අතුරු අපිට බාර ගන්නත් මම ඉති මොන අතමැටි අතුරු බාර ගන්නවා. ඒගොල්ලෝ ගාවත් ටිකක් තියාගන්නවා කිව්වා. මොකද අතුරු බාර ගත්තොත් යන්න සුදුරාව කැලේකට අපතේදී ඕකට මට මම බොහොම අකමැතියි වචනයක් ගන්න. තවමත් මේ කිපක්කේ තවම යනවා. මේ තාම කතා කරනවා යතු බාරේ ධාර්ම සභාවක ඉන්නවා. ඒකෝ මේ කිම තුංගා එකක් තියාගන්නවා. මේ ඉන්න කැලේ හඳුරු කල්කේ දෙකක් තියාගන්නවා. ඔහු කිර කතා කරනවා. ඉතින් කොහොම වුණත් මේ ස්ථානයේ වැඩි 100% දැන් සාර්ථක වෙලා තියෙනවා. දැන් මේ පෙරෝපණිය ආරම්භ කරේ අපේ මේ කල්පනා කරගෙන අපි කරුණාවෙන් මතක් කරගන්නා මේ සිද්ධාන්තය
අනාගතයේ ජනාධිපතිතුමාවල් ඉන්නලා මේ ආරක්ෂා කරගන්න උදාසී ඉන්න අපිට නොයෙක් නොයෙක් ප්‍රශ්න එනවා වරින් වර ප්‍රමාණ සංකල්ප දෙපාර්තමේන්තුවේ නොයෙක් ප්‍රශ්න එනවා ඒවත් මර්ධනය කරන තමයි මම මේ ගත කරේ ඒ නිසා ඉතින් ඒව නැති කරගෙන නිදහසේ ගිහින් නිදහසේ පාරේ එන්න තව අපිට පාර්තිකක් විතර හදාගන්න ජනාධිපතිතුමාගේ අවධානය යොමු වුණා ඒ කිලෝමීටර් පහක් තියෙන පාර අපිට හදාගන්න පුළුවන් ස්ථානය ඒක මේ ස්ථානයේ බොහොම කැමැත්තෙන් බෞද්ධ ජනතාව වැඩි ලැබින්න සතුටුයි දුක් වෙනවා. ඊපෙල් කියන දෙනාම කියනවා මහාර්ගාට පිළිවෙල ස්වාමීන් වහන්සේලා මේ පිළිසක් ලැබිලා භාවනා කරලා ඉතින් මේ කියන දයක් ගන්නවා විලක්පත වරන සතුටුයි. මමත් ඒ සතුටුයි දුක් වෙනවා. ඒ නිසා දැන් ඉතින් කරුණ කියන්නේ කොහොමද අපි මේ කරුණාවෙන් මතක් කරනවා. මේ ආචාර්ය සූරතිස්ස මහත්මයා විසානාද මෙතුමාට සංජීවනී ධර්මදාස මෙතිණියට වෛද්‍ය වචින්ද විශ්වනාථ සුමාන ප්‍රදාන කරගෙන මේ පැමිණි පින්වතුන් වාසනාවන්ත පිටත් උවම අභිදර බලපෙමි මේ සෑම දිනකට මේ ගෞතීන දායක පින්වතුන්ට අපි ආශිර්වාද කරනවා තුමුගේ ආශිර්වාදයෙන් ධනදාසම් සිදී පිළිති බිඳ රැකවරණි මේ බුදු සාධනේ ආරක්ෂා කරගන්න අපේ යුතුකම වෙලා මේ ආරක්ෂා කරගන්න යුතුකේවා නිරෝගීවා නුපත් වේවා ආයුරෝගියාදී සම්පත් වර්ධනය කරගෙන සිටින ආකාරයෙන් සතුවාදී සත්‍ය ධර්මය අවබෝධ කරගෙන ආර්ය මාර්ගය අවබෝධ කරගෙන පාරමී ධර්ම ගානෙන් නිවන් දකිනු මේ ආශිර්වාද ලැබේවා. ප්‍රමාණ පිසිදු වේවා අපේ නායක ස්වාමීන් වහන්සේ. ඊළඟට අපගේ න්‍යාය සම්ප්‍රදාන කූලව ඉදී තිබෙන්නේ ආචාර්ය සූරතිස්ස දිසානායක මහත්මයාගේ කතාව. ඇත්තරම එතුමා පිළිබඳව අපට හඳුන්වා දීමක් කරනවා නම් ඉතා විශාලම වදන්ති ප්‍රමාණයක් හඳුන්තුකෙකින් හඳුන්වා දිය යුතු වෙනවා. ශ්‍රී ලංකාවේ මේ මෑත කාලයේදී එතුමා පිළිබඳව ඉතා විශාල විශේෂයෙන්ම කතා වෙනවා. කවදාවත් නොදුටු කවදාවත් ඇසු අපි දැකලා තිබෙති නැති අලුත්ම සංකල්ප මේ සමාජයේ ප්‍රගමණය වෙන්නේ. එතුමා මා දන්නා විදිහට ඉතා විශාල තරුණ සංවිධානයක් තරුණ පිරිසක් ඉස්සරහ කරගෙන නොවිදුල් තාරුණ්‍ය හඬ වැනි සංවිධාන හරහා සමාජයට විශාල පණිවිඩයක් ලබා දීලා අපේ තරුණ පරම්පරාව යහමගට ගෙනියන්න කටයුතු කරන වියක් බුද්ධිමත් විශ්වවිද්‍යාල ආචාර්යවරේ ඒ වගේම රජයේ සමග කටයුතු කරන ඒ උපදෙස් ලබා දීමේදී එතුමාගේ ඒ දැනුම එතුමා පරිසර විශේෂඥයෙක් ඒ වගේම විශේෂීත්ව ගණනාවක විශේෂඥයෙක් අතිශය කාර්යබහුලව ඉන්න මහත්මයෙක් විශේෂයෙන්ම මේ දවස්වල ඇතිලා යන මේ කොරෝනා වසංගතය සම්බන්ධව එතුමාට මාධ්‍යෙන් විශේෂයෙන්ම එතුමාගේ අදහස් ලබා ගන්න ගුවන් සංස්ථා වෙනි විවිධ මාධ්‍ය නාලිකා ඉතින් අපට වාසනාවක් ලැබුණා අද එවැනි විශේෂඥයෙක්ව අපගේ අරණ්‍ය සේනාසනයෙන් සම්බන්ධ කරගෙන අපි බෞද්ධයන් වශයෙන් කොහොමද මේ පරිසරය රැකගන්නේ අපි පරිසරයට කොහොමද අපි කළගුණ දක්වන්නේ එතකොට පරිසරය සහ බෞද්ධ ප්‍රජාව අතර මේ සම්බන්ධය කොහොමද කියන එක අපි අද මේ වනරෝපණ පින්කමේ සමාරම්භයේ සමුගන්නන මේ අවස්ථාවේදී කොළඹ විශ්වවිද්‍යාලයේ විද්‍යාපීඨයේ සත්ව විද්‍යාව පිළිබඳව ජ්‍යෙෂ්ඨ කටිකාචාර්යනේ පරිසර විද්‍යාව පිළිබඳව විශේෂඥ ආචාර්ය සූරතිස්ස දිසානායක මැතිතුමාගේ මේ වෙලේ දැනගමු. ආචාර්ය සූරතිස්ස අවසරයි එක්කම මාත් මගේ විශ්වවිද්‍යාල ශිෂ්‍යයෙක් වෙන තාරක මහත්මයාගේ අවසරයි මේ මොහොතේ මෙතෙන්දි මම හඳුනාගත්ත අන්තිම මහත්මයාගත්ත මහත්මයාක් ඉන්නවා මෙතෙන්ට ඇවිල්ලා ඒ මහත්මයාගේ අවසරයි ඒක මා සමග පැමිණි මගේ ශිෂ්‍ය මචින්තත් මගේ පැරණි මිතුරු බාලදක්ෂ මිතුරු උපුල් රණසිංහ මහතාට මහතාගෙනුත් මම අවසර පතනවා මොකද අද මට තනියෙන් එන්න කම්මැලි කිව්වහම ඒ දෙන්නටත් කොහොම හරි එන්නේ කිව්වහම ඒ දෙන්නගේ වැඩ රාජකාරී දාලා මාත් එක්ක එකතු වුණා මෙතෙන්ට ඇවිල්ලා මේ පුණ්‍ය කර්මය කරන්න. ඉතින් ඒක ලොකු වටින ක්‍රියාවලියක් මොකද නැත්තම් මට තනියෙන් තමයි මෙතෙන්ට එන්න වෙන්නේ ඒත් මම පොරොන්දු වුණ නිසා තනියෙන් හරි එනවා ඒත් කොහොම හරි වාසනාවල දෙන්නත් එන්න කැමති වුණා.
ඉතින් මේ පැමිණලා තියෙන සියලු දෙනාගෙන්ම මම අවසර පතනවා. ඇත්තටම මේ ලොකු පුණ්‍ය කර්මයක් කරන්න යන්නේ අද අපේ තාරක මහත්මයා මුල් වෙලා වන රෝපණය සඳහා සිදු කරන පුණ්‍ය කර්මයක්. ඉතින් මේ පුණ්‍ය කර්මය තුළදී අපි සියල්ලම යම් යම් ප්‍රමාණ වලින් එකට දායක වීම ගැන අපි සතුටු වෙන්න ඕනේ. මොකද මේ මේ කාලේ ලෝකයේ පුරා, ලංකාව විතරක් නෙමෙයි ලෝකයේ පුරා තියෙන දරුණු ගැටලු තත්ත්වයක් තමයි මේ රුක් සෙවන අපිට නැතිවීම, අපිට අහිමි වීම. ඒ රුක් සෙවන අහිමි වීම තුළ අදටත් අපි මේ මොහොතේ පීඩා විඳිනවා. මොනවාද අපි මේ විඳින පීඩාද කියන්න බලන්න පුතේ. ඈ මේ ගස් නැති ඉඳ අපිට මොනවද වෙලා තියෙන්නේ දැන්? ගස් අඩු ඉඳ, ගස් නැති නෙවෙයි, ගස් තියෙනවා. මෙතන කැලයක්නේ. ඔයගොල්ලෝ කියයි ඇයි මේ ගස් තියෙන්නේ ඕන තරම්? එහෙනම් මොකද්ද මේ කියන්නේ ගස් නැහැයි කියලා කියන? ගස් අඩු වෙලා තියෙනවා. ගස් අඩු වෙලා ඉඳ අපිට මොනවද දැන් දැනෙන්නේ? රස්නේ. ඈ අපිට ගොඩක් රස්නේ ඉන්න බෑ. ඉන්න බැරි තරමුණ රස්නේ. මේ මූණෙන් ඇඟෙන් පතෙන් දාඩිය පෙරෙනවා. ඇයි එහෙම වෙලා තියෙන්නේ? එහෙම වෙලා තියෙන්නේ අපි මනුෂ්‍යයන් විදිහට අපේ අවශ්‍යතාවයන්ට අපි මොනවද කරන්නේ? අපි ගස් කොළන් කපනවා අපේ අවශ්‍යතාවයන්. එතකොට අපේ අවශ්‍යතාවයන්ට අපි ගස් කොළන් කපා ගත්තහම මොකද වෙන්නේ? ඈ අපේ අවශ්‍යතාවය සැපිරෙනවා. ඒ වුණාට ඒ මත තව කී දෙනෙක්ගේ අවශ්‍යතාවයන් නැති වෙනවද? ඈ සල් ගොඩක් අයගේ අවශ්‍යතාවයන් නැති වෙනවා. කවුද ඒ නැති වෙන අය? සත්තු සීතා. ඔව් අපේ අවට පරිසරයේ ඉන්න සතා සිව්භාව ඒගොල්ලොන්ට ජීවත් වෙන තැන නැති වෙනවා. ඉතින් අපි නොදැනුවත්වම අපේ පරිසරය අපි විනාශ කරනවා. අපි ඒකට කියනවා අපේ ජෛව විවිධත්වය අපි විනාශ කරගන්නවා. ඒ ජෛව විවිධත්වය විනාශ කර ගැනීම තුළ මොකද්ද අපිට වෙලා තියෙන්නේ? දැන් මූණ දෙන්න වෙලා තියෙන ලොකුම ගැටලුව තමයි මේ ගෝලීය උණුසුම කියන ක්‍රියාවලිය. එතකොට ගෝලීය උණුසුම කියන එක මේ පොඩි බබාලා පොඩි පුතාලා හැම සමහර ඉතාලම අහලා නැහැ. ඒ වුණාට ඒ උණුසුම විඳිනවා ඔයගොල්ලෝ. සාමාන්‍යයෙන් 6 පන්තියෙන් උඩ ළමයි ඉන්නවා නම් ඒගොල්ලෝ අහලා තියෙනවා. සාමාන්‍ය ස්කූලේ 6 පන්තියෙන් උඩා ඉන්නවා නම් අහලා තියෙනවා. අහලා තියෙනවද අයියා? ඈ? තාම නැද්ද? අද ඉස්සරහට ඒක දැනගන්න ලැබේ. දැනගන්න ලැබුණේ නැත්නම් දැන් ඔයගොල්ලෝ ඒ ක්‍රියාවලිය අත්විඳිනවා. ඒ අත්විඳීම තුළ අපිට මේ එක තැනක ගොඩක් වෙලා ඉන්න රැඳිලා ඉන්න අමාරුයි, අපහසුයි. දැන් මේක ලොකු වනාන්තරයක්. වනාන්තරයක් මැද්දේ මේ ස්ථානයේ තියෙන මේ ආරණ්‍ය සේනාසනේ. නමුත් අපිට මේ ස්ථානයේ දැන් ඉන්න බෑ. ඔයගොල්ලොන්ට තේරෙනවා. හොඳටම අමාරුයි. දාඩිය දානවා. ඈ? ඇයි මේ ගෝලීය උණුසුම කියන ක්‍රියාවලිය නිසා? එතකොට මේ ගෝලීය උණුසුම කියන ක්‍රියාවලිය නිසා වෙන අතුරු විපාක ගොඩාරියක් තියෙනවා. පොඩි පුතාලා පොඩි දුවලා ඒව දැනගෙන හිටියොත් අපිට ඉදිරියේදී අපේ අනාගතය හදාගන්න, අපේ පරිසරය අපිට හදාගන්න පුළුවන් වෙයි. මොනවාද මේ අතුරු විපාක? ඒවෙන් එක ප්‍රධාන විපාකයක් තමයි මොකද්ද? මේ උණුසුම වැඩි වෙනකොට අපේ අර ද්‍රවාසන්න ප්‍රදේශවල තියෙන අයිස් තට්ටු, හිම කඳු දිය වෙනවා. ඒ දියවීම නිසා මොකද වෙන්නේ? සාගරයේ ජල මට්ටම වැඩි වෙනවා. වැඩි වුණාම මොකද වෙන්නේ? සාගර ජල මට්ටම වැඩි වුණාම පොඩි රටවල්, දූපත් වගේ රටවල්, ඈ මාලදිවයින, ඒතකොට ශ්‍රී ලංකාවත් මොකද්ද? අපිත් ඇවිල්ලා දූපත. ඉතින් සමහර වෙලට අපිටත් ඉදිරියේදී ඒ තත්ත්වයට මුහුණ දෙන්න වෙයි. මාලදිවයින වගේ ඒවා වැහිලා යනවා වතුරින්. එතකොට අපිට ඒ රටවල් නැති වෙනවා. සමහර රටවල් නැති වෙනවා. ඒකම මේ ගෝලීය උණුසුම නිසා වෙන තවත් ධර්ම විපාකයක් තියෙනවා. ඔයගොල්ලෝ ඒක දන්නේ නැහැ. ඒ වුණාට ඒකෙන් වෙන විපාකේ ඔයගොල්ලෝ දන්නවා. මොනවාද? ඩෙංගු වසංගතය. අහලා තියෙනව නේද ඩෙංගු වසංගතය? මේ ඩෙංගු වසංගතය වගේ රෝගයන් අපිට ව්‍යාප්ත වෙනවා ශීඝ්‍රයෙන් මේ ගෝලීය උණුසුම නිසා. ඒක සමහර වෙලාවට කවුරුත් දන්නේ නැහැ මේ ඩෙංගු කියන එක ව්‍යාප්ත වීමට මේ ගෝලීය උණුසුම බලපානවා කියන එක. එතකොට ඒ වගේ ඉතාමත්ම භයානක ලෙඩ රෝග ව්‍යාප්ත වීම සඳහා මේ ගෝලීය උණුසුම බලපානවා. එතකොට මේ හැම එකටම එහෙනම් ප්‍රධානම හේතුව තමයි අපේ වන රෝපණය, අපි පරිසරයෙන් ඉවත් කරන එක. එහෙනම් අපි මොකද්ද කරන්න ඕනේ? අපි අද ඉඳලා ඉගෙන ගන්න ඕනේ මොකද්ද? මේ වන රෝපණය මොනා කරන්නේ? ආරක්ෂා කරන ගමන් පුළුවන් තරම් හැකි සෑම විටම මේ වන රෝපණය වැඩි කරගන්න තමයි අපි උත්සාහ කරන්න ඕනේ. එහෙනම් අපිට ඒක කරන්න පුළුවන්. එක පුද්ගලයෙක්ට එක ගහ ගානේ හරි මාසෙකට එක ගහ ගානේ හරි හිටෙවුත් ඒ පුද්ගලයා ජීවත් වෙන කාලය තුරාවට අපිට මේ වන රෝපණය වැඩි කරගන්න යම් ප්‍රමාණයකට දායක වීමේ හැකියාව තියෙනවා.
ඉතින් දැන් මේ තාරක මහත්මයා කිව්වා වගේ හැම පෝයකටම පෝයකට කලින් දවසේ 25 ගානේ ගස් හිටෙව්වත් එතකොට අපිට මේ ප්‍රදේශයේ තවත් ගස් ටිකක් වැඩි කරගන්න පුළුවන් මේ වනාන්තරය තුළ. ඉතින් කවුරුත් හිතන්නේපා මේක වනාන්තරයක් වනාන්තරයට මොකද තවත් ගස් ඕනේ කියලා. මේ වනාන්තරය වුණාට මේකට තවත් ගස් හැදෙන්න තැන් තියෙනවා. ඒ තැන් සොයලා බලලා ඒ තැන් වල හරියට හිටවන්න ඕනේ ගස්. ඒකම මේ හිටවන ගස් මොනවද කියලාත් අපි හරියට තේරුම් අරගෙන හිටවන්න ඕනේ. ඒ අදාළ පරිසරයට වැවෙන නැත්තම් වවන්න පුළුවන් ගස් තියෙනවා. ඒ ගස් නැතුව අපි වෙන ගස් හිටවල වැඩක් නැහැ. එතකොට ඒ හදන්න පුළුවන් ගස් වර්ග හොයලා හරියට ඒවා අපි සිටවන්න ඕනේ. එතකොට අපි දන්නවා අපේ ගෞරවනීය මහා සංඝරත්නය වනවාසී භික්ෂුන් වහන්සේලා නිතරම එම භාවනා යෝගී වැඩසටහන් පවත්වන්න ප්‍රධාන වශයෙන් භාවිතා කරන්නේ මේ වගේ වනාන්තර සහිත ප්‍රදේශ. ඔයගොල්ලෝ ඒවා දන්නවා. එතකොට එයි මේ වනාන්තර සහිත ප්‍රදේශයන් මේ භාවනා යෝගී භික්ෂුන් වහන්සේලා ඇවිල්ලා මේ ස්ථානවල හුදකලා වෙලා භාවනා කරන්නේ. එතකොට ඒක තමයි ප්‍රධානම හේතුව අපි දැනගන්න ඕනේ. මොකද හේතුව උන්වහන්සේලාට නිදහස් පරිසරයක අවශ්‍යතාවය තියෙනවා. මේ සසර ගමන මෙතනින් අවසන් කරන්න නම් උන්වහන්සේලාට මේ නිදහස් පරිසරයක ඉඳලා ඒ පරිසරය තුළ ස්වභාවික ධර්මයේ භුක්ති විඳලා එතුමන්ලාගේ උන්වහන්සේලාගේ ධර්මය ලෝකයාට ප්‍රකාශ කරලා ඒ ප්‍රකාශ කිරීම තුළින් සමගි නැත්තම් ඒ ප්‍රකාශ කිරීම තුළින් ඒගොල්ලෝ ඒ උන්වහන්සේලා ඒගොල්ලොන්ගේ දාන භාවනාව කරගෙන යනවා. ඉතින් උන්වහන්සේලාගේ භාවනාව කරගෙන යෑම අද ඊයේ පටන් ගත් එකක් නෙවෙයි වනවාසල භික්ෂුන් වහන්සේලා විසින්. මේක අතීතයේ අපේ බුදුරජාණන් වහන්සේ බුද්ධත්වයට පත්වීම පිරිනවන් පෑම යන සියලුම ක්‍රියාවලී මේ වනාන්තර ආශ්‍රිතව සිදු වුණේ. උන්වහන්සේගේ බුද්ධත්වයට පත්වීමත් ප්‍රධාන වශයෙන්ම බෝරුකක් මුල සිදු වුණේ. එතකොට මං හිතන්නේ අපේ දුවල පුතාලා ඒවා ඉගෙන ගෙන තිනවා දහම් පාසලේදී. එතකොට මේ බුද්ධත්වයට එක්ක අපි කතා කරන රෝපණ නැත්තම් ගස් වර්ග රාශියක් තියෙනවා. මොනවාද මේ ගස් වල නම්? ඔගොල්ලෝ ඉගෙනගෙන තියෙන මොන වගේ ගස්ද ඔයගොල්ලෝ ඉගෙනගෙන තියෙන්නේ බුද්ධ චරිතයත් එක්ක? නෑ සසතු බෝ ගස. ඊළඟට තව නාගස. කෝබ තව නාගස. මේ අනාදි වර්ග ගස් වර්ග රාශියක් අපි ඉගෙනගෙන තියෙනවා අපේ බුද්ධ චරිතයත් එක්ක සම්බන්ධ වෙලා තියෙන. එතකොට අපි මේ ගස් වල වැදගත්කම ගැත්තොත් මොනවාද තියෙන වැදගත්කම? මේ ගස් වලින් සමහර වෙලාවට පහුගිය කාලේ මේ ආපු රැල්ලත් එක්ක ඔගොල්ලෝ පත්තරවල කියවන අය දකින්න ඇති මේ සමහර ගස් විශාල වශයෙන් ඔක්සිජන් නිපදවනවා කියලා. විශාල වශයෙන් ඔක්සිජන් නිපදවනවා කියලා. එතකොට ගස් විශාල වශයෙන් ඔක්සිජන් නිපදවන්නේ කොහොමද? රුබා සංශ්ලේෂණය කියන ක්‍රියාවලිය මගින්. ඒ කියන්නේ ඒගොල්ලෝ වායුගෝලයේ තියෙන කාබන් ඩයොක්සයිඩ් අවශෝෂණය කරලා රුබා සංශ්ලේෂණ ක්‍රියාවලිය කරලා ඒ කියන්නේ අපිට අවශ්‍ය ආහාර නිපදවලා ඒගොල්ලන්ට අවශ්‍ය ආහාර නිපදව ගන්න ගමන් ඒගොල්ලෝ අපිටත් ආහාර නිපදවනවා. ඒ නිපදවන ආහාර නිපදවීමේ ක්‍රියාවලිය මගින් ඒගොල්ලෝ පරිසරයට නිදහස් කරනවා. මොනවද? ඔක්සිජන් වායුව. එතකොට ඔක්සිජන් වායුව මේ පරිසරයේ වෙසෙන සෑම ජීවියෙකුටම අත්‍යවශ්‍යයි. මොනවටද අත්‍යවශ්‍යයි? අපිට ජීවත් වෙන්න, අපිට අපේ හුස්ම ගන්න. අපේ හුස්ම ගන්න විදිහක් නැති වෙනවා අපිට ඔක්සිජන් වායුව නැති වුණොත්. එතකොට මේ පරිසරයේ තියෙන ඔක්සිජන් වායුව අපි සුරකින්න ඕනේ. එතකොට ඔය මම කිව්ව ගස් බුද්ධ චරිතය හා සම්බන්ධ ගස් නැත්තම් රුක් ගැත්තාම ඒවා විශාල වශයෙන් ඔක්සිජන් නිපදවන ඒවා. ඒක තමයි අතීතයේ ඉඳලා ගොඩක් බුද්ධ චරිතවල බුද්ධ කතාවල අපි දකින්නේ අපි අහන්නේ ඒ බෝසතාණන් වහන්සේගේ ඉඳලා සියලුම භික්ෂුන් වහන්සේලා භාවනා යෝගීව වැඩ ඉඳින්නේ කොහෙද? ඒ වගේ ගස්වල වෘක්ෂයන් මුල. එතකොට ඒ වගේ ගස්වල වෘක්ෂයන් මුල අපි හිටියොත් අපිටත් දැනෙනවා සිසිලසක්. අපි බෝගහක් මුලට ගිහිල්ලා වාඩි වෙලා හිටියොත් ටික වෙලාවක් අපිටත් දැනෙනවා සිසිලසක් අපේ හදවතට. ඒකම පැහැදිලිව අපිට හිතා පහසුවෙන් උස්ම ගැනීමේ හැකියාව ලැබෙනවා. එතකොට ඒකට ප්‍රධානම හේතුව තමයි ඒ වෘක්ෂයන් විසින් නිපදවන විශාල ඔක්සිජන් ප්‍රමාණය. එතකොට ඒ වෘක්ෂයන් විතරක් නෙවෙයි අනිකුත් වෘක්ෂයන්ට ඔක්සිජන් නිපදවනවා. එතකොට අපි එහෙනම් ප්‍රධාන වශයෙන්ම මේ අපිට ඔක්සිජන් ලබා දෙන වෘක්ෂයන් ආරක්ෂා කරන්න අපි ක්‍රියා කරන්න ඕනේ. එතකොට ඒක අද ඉඳලා මේ පොඩි දුවලා පුතාලා හිතර ගැත්තුත් අනාගතයේදී ඔයගොල්ලන්ට පුළුවන් මේ හොඳ පරිසරයක් නැවතත් මේ ලංකාව තුළ ගොඩ නගාගෙන ලෝක ගෝලීය ගුණසුමට පිළිතුරක් දෙන්න.
ඉතින් මම මේ වැඩිය කතා කරන්න යන්නේ නැහැ. අපි අපි කරන්න ඕපු කාර්ය කරලා මේ පුණ්‍ය කර්මය අවසන් කරන්න කටයුතු සූදානම් කරමු කියලා මම ඔබ සමගින් ඉල්ලා සිටිමි. ඔබ සමට ස්තුතියි. මාගේ ඒ දැක්ම ඔබගේ දායක පිරිස වෙත ලබා දීම සම්බන්ධව ඊළඟට මා කෙටියෙන් ආරාධනා කර සිටිනවා. ඉති වසනකල්පයක් ඔබ හැමෝම විපත් කිරීම රැහැටියට අද මේ අවස්ථාවට අපගේ කාරුණික ආරාධනාව පිළි අරගෙන කැමිනි බොහෝ දුර බැහැර ඉඳලා ඒ මාධ්‍ය වේදිනී ඒ වගේම බොහෝ සමාජයේ යහපත වෙනුවෙන් නිරන්තරයෙන්ම කටයුතු කරන ඒ සංජීවනී ධර්මදාස මැතිතුමියට වචන ස්වල්පයක් අපගේ ආරණ්‍ය සේනාසනය වෙනුවෙන් සහ ඔබ හමුවේ ඉදිරිපත් කරන හැටියට ආරච්චමුත්තන්ගේද ඒ වගේම මේ පැමිණි වැඩිහිටියන්ගෙන්ද තරුණ සිල් දෙනාගෙන්ම දරුවන්ගෙන්ද අවසරයි. ඇත්තටම මේ තාරක මහත්මයා මම ගොඩාක් ස්තුතිවන්ත වෙනවා. මම හැමදාම මේ තාරක මහත්මයා රටේ හැම පින්කමකම ඉන්න කෙනෙක්. මම හැමදාම කියන ওই පින්කම වලට යනකොට මටත් කතා කරන්න ඕන කියලා. මොකද මම රටේ රට ජාතිය වෙනුවෙන් ස්වේච්ඡාවෙන් ඉදිරිපත් වෙලා වැඩ කරන කෙනෙක්. මම කෙටියෙන් කියන්නම් අද මම මේ එනකොට මේ ආරණ්‍ය සේනාසනේ මේ කැදීමෙන් එනකොට මේ අපේ ලොකු ස්වාමීන් වහන්සේ මෙතෙන්ට කරපු කැපවීම දායකත්වය ගැන මම අහගෙන ආවේ. ඒ කියන්නේ වසර 36ක් නේද පිරවුනේ. වසර 36ක් තුල මෙතන වැඩි ඉඳගෙන මේ ස්ථානයේ දායක සභාවක් රැස් කරගෙන ඉතින් මම ඇත්තටම ස්තුතිපූර්වකව පළමුවම මේ දායක පිරිසට ස්තුති කරනවා. මේ දානේ අරගෙන මේ සෑහෙන දුරක් එන්න ඕනේ. මේ හැම කැපවීමක්ම කරන්නේ අපේ මේ ස්වාමීන් වහන්සේලා රැක ගන්න ඕන නිසා. මෙතෙන් තව මේ අයගෙන මම හරි ආදරෙන් හරි සතුටෙන් ඒගොල්ලන්ට ස්තුතිපූර්වක මගේ ආචාර්ය පුදනවා. හරිම අපේ වැඩේ ඉන්නවම අපේ මේ ස්වාමීන් වහන්සේලා රැකගන්න ඕගොල්ලෝ කරන මහන්සිය. අපේ ස්වාමීන් වහන්සේලා රැකෙන්නේ නැත්තම් අපිට සාසනයක් නැහැ. මේ බාන රාජකීය පඬිතු මේ තරුණ වයසේදීම ඉතින් හොඳට ඉගෙනගෙන අද මේ ගෞරවයෙන් පුදනවා. ඊයේ උන්වහන්සේට වාහනයක් එවන්න එනකොට නෑ මම පයි යන්නම් කියලා අර මුල ඉඳන්ම ෆයින් මෙතනට වැඩි යකින මට ආරංචියක් ආවා. මම ආවේ භාගය ඇතුළට වාහනයක උඩටදයි ෆයින් ආවේ. ඉතින් අපේ ස්වාමීන් වහන්සේලා ඒ තරම් කැපකිරීම කරනවා. මම එක පුංචි පණිවිඩයක් දෙන්නම් අද මේ මොහොතේ මේ රජයේ ගෙයින්ද ගොඩක් මහන්සි වුණා අපි. වනවාසී ස්වාමීන් වහන්සේලා වනේ හිටියේ නැතුව එළියට ඇවිල්ලා මේ සැරේ මේ අපේ ගම ජනාධිපතිතුමා සාසනයට ආදරය කරන කෙනෙක්. එතුමා ගෙයින්ද වනවාසී ස්වාමීන් වහන්සේලා ගන්නවා. අපි ජනපාට පණිවිඩයක් එකක්. ඉතින් මට දැනගන්න ලැබුණා වනජීවි නිලධාරී මහත්තුරු යම්කිසි බාධක පනවනවා කියලා මේ ස්ථානයේ. එහෙම බාධක පනවල බෑ. සාසනය නැත්තම් අපිට රටක් නෑ. ඉස්සර භික්ෂුන් වහන්සේලා තමයි පෙරමුණ ගත්තේ රටේ හැමදේටම. මෙදත් පෙරමුණ ගත්තේ අපේ ගරුතර ස්වාමීන් වහන්සේ. ඒ වෙනුවෙන් අපි කැප වෙන්න ඕනේ. මං අද ආවේ මේ ස්ථානයේ බලලා මේ දින ඇත්ත තත්ත්වේ තේරුම් අරගෙන යමක් මට කරන්න පුළුවන් නම් ඒ දෙක කරන්න. ඒ නිසා මම පොරොන්දුවක් වෙනවා අපේ මේ හඬ මම ගිහිල්ලා මට පුළුවන් ආයක පොද බුදුසසුන මෙතුමා ඉන්නේ අපේ ගම්මන්පිල මහත්මයා අපිට කතා කරන්න පුළුවන්. ඉත්තපාණි හාමුදුරුවන්ට අපිට කතා කරන්න පුළුවන්. මොකද මම රටවිරුවන්ගේ ප්‍රශ්න වලදී ඉඳලා තියෙනවා සාසන වෙනුවෙන් ඉඳලා කතා කරන්න පුළුවන්. ඒ නිසා අපේ හාමුදුරුවනේ මේ පාරක් හදලා දෙන්න කිව්වා. අපිටත් ඉන්නවා බෞද්ධ හොඳ පිරිසක් උදව් කරන. මාවටත් ඉන්නයි පිරිසක්. අපේ අයටත් ගන්න අපි මේ පන්සල මේන පාර හදන්නත් ඒ වගේම මහා රහතුන් වැඩ සිටිපු මේ ස්ථානේ තවදුරටත් රැක ගන්න මේ හාමුදුරුවෝ හරි ලස්සට පිළිවෙලට සකස් කරලා තියෙනවා. ඇවිල්ලා අපිට දවස් ගණන් ඉඳලා සබ පහසු ඉඳලා දාන පිළිවෙල කරන්න පුළුවන් ස්ථානයක් වඩපත් කරලා තියෙනවා. මේක හරි කැපකිරීමක් කරන්නදී මේ කන්දක් කුඩ මේ ස්ථානේ හදන්නේ. ඉතින් ඒ පිළිවෙලදී ඔබ වහන්සේට ඒ වගේම මේ ඉන්න ගායක සභාවට ගොඩක් පිං මේ ස්ථානයේ ඔයගොල්ලෝ අර දානේ උස්සගෙන ඇවිල්ලා මේ අපේ හාමුදුරුවෝ රැක ගන්නවා. ඉතින් අපේ මේ තරුණ ස්වාමීන් වහන්සේලා මේ ශාසනය වෙනුවෙන් මේ කරන සේවයේ ගොඩක් පිං. ඉතින් මේක ඇවිල්ලා බුදුරජාණන් වහන්සේ වැඩි බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ රැකෙන පින්වන්ත භූමියක්. අපි පිං කරමු හැමදාම අපේ දරුවන්ට පිං කරන්න උගන්වමු. ඉතින් මටත් මේ ස්ථානයේ ඉඳලා ආරාධනා කරපු මේ තාරක මහත්මයාටත් ගොඩක් පිං. ඉතින් මට හැකි දෙයක් මම මෙතෙන් පටන් සිදු කරනවා මේ ස්ථානයට. ඉතින් මටත් මෙතෙන්ට එන්න වාසනාව තිබ්බට ඇත්තටම මම ගොඩාක් සතුටුයි. මම තව සුට්ටි දෙයක් කියලා මගේ එනකොට වලි කුකුලේ වාණේ ඉතරයි පාර පෙන්නුව අපේ හාමුදුරුවනේ. දැන් වාණේ අයියෙන් එනවා. එයා බය නැතු එයා මේ මෙහෙමින් හෙමින් ගිහිල්ලා ඊට පස්සේ ආයෙ නැතුණා. ඒ පෙන්නනවලු පාර
ඒ වෙනකොට මේ මහත්මයා කෝ කුස්සෙකුත් ඉන්නවලු ඒ වගේ. ඒ සත්තු පවා මේ ශාසනය රකින්නකොට මේ ස්වභාව ධර්මයේ විසින් හරියට උදව් උපකාර කරනවා. ඒක තමයි මේ ඇත්ත සිද්ධිය. ඒ නිසා මේ ස්ථානේ හරි පින්වත් ස්ථානය. අපි පුංචි පුංචි අපේ මේ පණිවිඩේ අපි රටතුලට ඇරලා අපි මේ ස්ථානේ රැකගන්නවා. ගොඩාක් ස්තුතියි. අපි සිදුවේවා සිදුවේ ධර්මදාස මහත්මයනි. එහෙනම් අපේ උත්සව සභාවේ සියලු කටයුතු අවසන් කරන්නලයි මේ සූදානම. මතක් කිරීම දෙකක් සිදු කරන්න තියෙනවා. අපි අතිගෞරවනීය යතුමත්ති දීර්ඝතන පඬිතු ස්වාමීන් වහන්සේ විසින් සවස්තාලේදී ඒ ලෝතුර බුදුජානන් වහන්සේට දෙවියන්ගේ ආරාධනාවෙන් සිදු කළ ඒ වනරෝප සූත්‍ර දේශනාව. දෙවියන්ගේ ආරාධනාවෙන් ලෝතුර බුදුජානන් වහන්සේ විසින් සිදු කළ වනරෝප සූත්‍ර දේශනාව සිදු කරනවා. ඒ අවස්ථාවටත් බණහන් සම්බන්ධ වෙන්න දෙනායක ස්වාමීන් වහන්සේලා පිළිපාඩ කටයුතු වලට වැඩම කෙරෙන්නේ බුද්ධ පූජාව කටයුතු වලට උදානම් වෙන්නේ. ඒ නිසා අනිත් පින්වතුන් සියලු දෙනාම අපේ මේ ආචාර්යතුමත් මේ අපේ සංජීවනි මහත්මියත් සමග සිදු කරන ඒ වනරෝපණ අවස්ථාවට සම්බන්ධ වෙන මේ කාරුණික ඉල්ලා සිටින්නේ උත්සව අවස්ථාවේ වැඩ කටයුතු මේ සමාප්ත කරනවා. තවස්වරු බණහන්න ලැබී ඉන්නේ කියලා කාරුණිකව මෙච්චිතින් ආරාධනා කරනවා. තෙරුවන් සරණයි. තිරං තිත්තු ලෝකස්මින් සම්මා සම්බුද්ධ ශාසනං. අපගේ ලෝතර බුදුජානන් වහන්සේගේ සම්මා සම්බුද්ධ ශාසනය චිරාත් කාලයක් ආරක්ෂා වේවා. සාදු සාදු සාදු.